සින්දුවක් අහනකොට අපිට ෆීල් වෙන සින්දු තියෙනවානේ. ඒ වගේ හිතට දැනිච්ච මේ සින්දු මාරම ලස්සනයි කියලා හිතන සින්දු මොන හරි තියෙනවා. ඒ වගේ සින්දුවක් ගැන තමයි අද අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ මූවි එක තමා ආශිකි 2. රංගනයෙන් දායක වෙන්නේ ආදිත්‍ය රෝයි කපූර් සහ ශර්ධා කපූර්. ඒ වගේම ඒක රිලීස් වෙච්ච ඩේට් එක තමා 2013 මාර්තු 23. ඉතින් බලන්න පීහෝ 2013 කියන්නේ දැන් අවුරුදු 10කටත් වැඩි ඇත්තටම. ඒ අවුරුදු 10කටත් වැඩි වුණාට තාම ඒ සින්දුවේ මූවි එකේ දෙකේම ජනප්‍රියතාවය තාම අඩුවක් වෙලා නැහැ. සින්දුව තමයි තුම් හී හෝ කියලා කියන්නේ. තුම් හී හෝ කියලා කියන්නේ ඔයාම තමයි. ඉස්සෙල්ලාම හින්දි සින්දුවේ කෑලි ටික කියන්නම් පද පෙළිය. පස්සේ ඒ පද පෙළියට අදාළ සින්දුවේ තේරුම කියලා දෙන්නම්. හම් තෙරේ බින් අබ් රෙහ් නහි සක්තේ තෙරේ බිනා క్యා වජූද් මෙරා. ඔයා නැතුව මට ඉන්න බැහැ. ඔයා නැතුව මගේ පැවැත්මක් නැහැ. මට ජීවිතයක් නැහැ. මුළු සින්දුවේම තියෙන්නේ එකම තීම් එක. ඒ කියන්නේ මට ඔයා නැතුව බෑ, මට ඔයා ඕනේ. ඒ වගේ අර ඕනෙම කියලා කියන්නේ. ඒ වගේ සින්දුවක් තමයි මෙන්න මේ සින්දුව. ඊළඟට තියෙන්නේ තුජ්සේ ජුදා ගර් හෝ ජායෙන්ගේ තෝ ඛුද් සේ හි හෝ ජායෙන්ගේ ජුදා. ඒකෙන් කියන්නේ මම ඔයාගෙන් වෙන් වුණොත් මට මාව නැති වෙයි. ඊළඟ එක කියුකි තුම් හි හෝ අබ් තුම් හි හෝ සින්දගි අබ් තුම් හි හෝ. ඒකේ තේරුම ඔයාම තමයි, දැන් ඔයාම තමයි, ජීවිතේ දැන් ඔයාම තමයි. චේන් බි මෙරා දර්ද බි මෙරි ආශිකි අබි තුම් හි හෝ. මේකෙත් කියන්නේ මගේ සැනසීමත් මගේ වේදනාවත් මගේ ආදරෙත් දැන් ඔයාම විතරයි. අන්තිම එකත් අහමු. තෙරේ ලියේ හර් රෝઝ සේ ජීතේ. ඉතින් මේකෙන් කියන්නේ මම ඔයා වෙනුවෙන් හැමදාම ජීවත් වෙන්නේ. අපි මේ සින්දුව තෝරගන්න විශේෂ හේතුවක් තියෙනවා කියලා කිව්වා. ඒ හේතුව තමයි මේ සින්දුවට කරපු ලස්සනම ලස්සන කවර් එකක් අපි අද අපේ FM එකේ රිලීස් කරන්න තමයි හදන්නේ පීහු. කවර් සෝං එක ගායනා කරන්නේ රවි චන්ද්‍රන් විශ්ව. ඉතින් මේ සින්දුව ටික කාලයකට කලින් තමයි රිලීස් වුණේ. ඔයාලට පුළුවන් අද ඉඳලා රවි චන්ද්‍රන් විශ්වගේ මේ ලස්සන කවර් සෝං එක My FM වලින් අහන්න. විශ්ව My FM අපිත් ඔයාලට සුබ පතනවා මේ වගේම ඉදිරි වැඩ කටයුතු සාර්ථකව කරගෙන යන්න කියලා. हम तेरे बिना अब रह नहीं सकते, तेरे बिना क्या वजूद।